हेलो हाय කොහොමද ඉතින් नहीं झूठ बोल रहा है අද මම වෙනස් වීඩියෝ එකක් තමයි ගෙනාවේ අද ගෙනාපු වීඩියෝ එක ෆොරින් ස්නැක්ස් ටිකක් අපි try කරලා අපි ඒකට රේටින් එකක් දෙනවා අපි බලමු ඒක කොහොමද වෙන්නේ කියලා මේක පොඩි වීඩියෝ එකක් කරන් තමයි හිතාගෙන ඉන්නේ මම දන්නේ වැඩි කතාවක් නෑ let's go ඉතින් අපි මොකෙන්ද පටන් ගන්නේ හරි අපි පටන් ගමු මෙන්න මේ ස්ප්‍රයිට් මේක අපිට උනා කෙල් 230ක් ස්ප්‍රයිට් right ස්ප්‍රයිට් right oh මේ ඉන්දියන් සමහර විස්තරයක් ඔස්සේ මේකේ මිලිට 250ක් තියෙනවා. මේකත් උඩ රෙගුලර් ස්පයිස් වෙන සප්ලයි වෙන්නේ නැහැ. ඉන්නේ ඒක. all right ඉතින් අපි ඊළඟට බලමු. චීටෝස් එක. ඉතින් අපිට මේක හොයාගන්න ගොඩක් අමාරු වුණා. අපි ඉතින් මේක ඕමාන් වලට ගියා මේක හොයාගන්න. මේක රුපියල් 90ක් රුපියල් 90ක් බලමු try කරලා කොහොමද ෆ්ලේම් චීටෝස් කියලා තියෙන්නේ right මොන ෆ්ලේමින් හොද්ද මෙලෝ සරන්නේ You serious? යා ඇම්බුලයි වගේ ඒකනේ චීස් you know ඇම්බුලයි මම ඉතින් ස්ප්‍රයිට් එකට රේටින් එකක් දුන්නේ නැත්තේ මොකද ඉතින් ස්ප්‍රයිට් is like normal හැමෝම බීලා තියෙනවා ඉතින් ඒකට මේක ඉතින් රේටින් එකක් දෙන්න ඕනේ නැති වෙයි කියලා ඉතින් මම මේකට දැන් රේටින් එකක් දෙනවා alright මම මේකට රේටින් එකක් දෙනවා 10න් 6මාරක් ඒක ඉතින් මේක ඉතින් මගේ ඔපිනියන් එක 10න් 6.5 මම දෙනවා ඉතින් මේක ඔයගොල්ලන්ට වෙනස් වෙයි ඉතින් ඔයගොල්ලෝ try කරන විදිහේ ඔයගොල්ලන්ට තියෙන ටේස්ට් එක මොකද වෙනස් වෙයි බලන්න oh my god wow ඉතින් අපි ඇසිස්ටන්ට් කාර්යයට දීලා බලමු මචං කියන්න කාලා කියන රේටින් එක මම නම් 5 දෙන්නේ 5 oh okay next item එකට අපි බලමු Hershey's කියන මේ white chocolate white උත් නෙමෙයි මේක නිකන් මේ chocolate එක ඉතින් cookies and cream තමයි මේකේ flavor එක මේක උනා මට රුපියල් 350 මේක උනා අපේ 90ක් කිව්වා ඒක තමයි මම හිතන්නේ එක්ස්පෙන්සිව් එක. ඔව් මම
හිතන්නේ මේක තමයි අපිට හම්බෙච්ච එක. අපි ගත්ත එක්ස්පෙන්සිව් තියෙන්නේ මේක 350යි. 350 අනිත් අයට එක්ස්පෙන්සිව් නැතුව ඇති නේද? අනේ තමයි. හයිද අපි try කරලා බලමු. Oh. It's broken. Ooh, smell is good. Smell is good. Cookies මොනවද දාලා? Flavor cookies. Cookies and cream. මේ milky flavor එක තියෙනවා. මම මේක දෙනවා. I'm addictive, bro. It's addictive. 9.3 out of 10. Assistant. What is your rating? 9. 9? Alright. Y'all gon' make me lose my mind. Up in here, up. Next thing. අපි ඉතින් ඊළඟට බලමු. මේ ලේස්. මේක ගන්න අපිට බාරෙන් වල යනවා. මේක උනා රුපියල් 100ක්. Are you stupid or something? බලන්න තියෙන සයිස් එක. තියෙන ටික බලන්න. ගොඩක් තියෙනවානේ. ඊට වඩා මේ 10ක් අඩු ඊට වඩා මේක තියෙනවා. මේ තියෙන්නේ. මේ තියෙන එක. හයි try කරලා බලන්න. And it's hard to get over such a beautiful lie when I still want you closer. I am longing for closure and I'm wondering why. No matter what I do, I keep on falling for you. මේකෙත් තියෙන ෆ්ලේමින් හොට් කියලා ෆ්ලේවර් එක මේකෙත් තියෙන ෆ්ලේමින් හොට් කියලා ෆ්ලේවර් එක. ඒ චීටෝස් එක පොඩ්ඩක් චීස් බේස් වෙච්ච පෆ් එකක් හින්දා මේක පොඩ්ඩක් ඇඹුරු ගතිය තියෙනවා. නෝමල් සරමයි තියෙන්නේ. සරක්. සාමාන්‍ය ලංකාවේ ඩයල් එකකට සර අල්ලන් ඉන්න පුළුවන්. ඇසිස්ටන්ට් try කරලා රේටින් එක හොඳ කෑල්ලක්. හැබැයි ඕකේ හැටියට නම් ඉතින් එහෙම සරක් නෑ. සරක් දැනෙන්නේ. සැරම නෑ. සරම නෑ. So හැබැයි ඕකේ මොකද්ද මේක? ෆ්ලේවර් එක දාලා තියෙන්නේ. ෆ්ලේමින් හොට්. ෆ්ලේමින් හොට් එකක් නම් නෑ හැබැයි. ඉතින් ඒකට මොන්න ෆ්ලේමින් හොට් දාන්නේ. චීටෝස් වලටත් වඩා අඩු කරන්න වෙයි රේටින් එක. 4.5. 4 out of 10. රහ හොඳයි. ඔව් රහ හොඳයි. ෆ්ලේවර් එක හොඳයි. ෆ්ලේවර් එක ගැන වරදක් කියන්නේ නෑ. ඉතින් තව ටිකක් හොට් වුණොත් හොඳයි. 4 out of 10. තරහකට නෙමෙයි. Next item. මේක තමයි මෙන්න මේ රෝල්ස් කියන බබල් ගම් එක. මේ බබල් ගම් එක මට අදටත් තියෙන confusing question එක මේ කොහමද ඕපන් කරන්න කියලා. කරන්නේ කියලා මේක ඕපන් කරන්න. හරි. ඕපන් කරා. Wow. What the? Oh my god. Tattoo එකක්. ටැටු එකක් තියෙනවා. tattoo එකයි. ඉතින් මේක අපිට උනා රුපියල් 100ක්. ඉතින් මේක ඉස්සෙල්ලා ප්‍රිපෙයාර් කරගන්න ඕනේ. මේක මම හිතන්නේ කරෙක්ෂන් එකකගෙත් දන්නේ නැහැ.
Oh yeah. මෙහෙම කරලා අරගෙන You got it. මේක කරලා අරගෙන චපොක් ගාලා කට් කරනවා. Big brain, bro. try කරලා බලමු ටෙස්ට් එක. ස්ට්‍රෝබෙරි ෆ්ලේවර් තමයි. මේකට මොනවද ස්ට්‍රෝබෙරි වල මේකට. එසන්ස් එකක් කර මොකක් කරේ එකක් දාලා. මේවත් තින්න අපි බලමු. ඇසිස්ටන්ට් කාර්යය try කරලා බලමු. Nyau. ඉතින් කටේ ලාවට මෙල්ට් වෙනවා. මම කියන්නේ කියා විතරයි. බිය වෙනවා. පොඩි ළමයි මේ බබල් ගම් එක try කරන්න එපා. පොඩ්ලා ගිලුනොත් අපි වග කියන්නේ. ඉතින් ටැටු එකක් දුන්න හින්දා ලොකු රේටින් එකක් දෙන්න බෑ හැබැයි. මේක දෙන්නත් බැයි ඉතින් දිය වෙලා යනවනේ. මං ආසම මෙන්න මේ මෙල්ට් වෙන එක තමයි. ඉතින් මම මේකට රේටින් එකක් දුන්නොත් මන් දෙනවා 6.9 out of 10. දැන් 6.6 out of 10. 6 out of 10. What? මගේ නහන්න එපා. ඇයි? මන් දෙන්නේ 2. ඇයි ටූ දෙන්නේ? අවුල්ද එච්චර? මෙල්ට් වෙන හින්දා ෆ්ලේවර් එක දැන් අවුලක් නැහැ. මං ඒකට ආවේ. මෙල්ට් වෙන එක. මෙල්ට් කරන්න මම ආසයි. ඒකට පැණි රහ තියෙන්නේ පොඩි වෙලාවට. හරි. මේ සේරටම අපිට කොස්තුනේ 700 නෑ මේ 720යි. ඒ කියන්නේ ස්ප්‍රයිට් එක නැතුව ස්ප්‍රයිට් එකත් එක්ක ඔක්කොටම අපිට වියදම් වුණා 950. ඉතින් 1000කට අඩුවෙන් ගන්න try කරා අපිට ඉතින් 50ක් ඉතුරු වුණා. යා. Additionally ශ්‍රී ලංකන් ස්නැක් එකක්. ශ්‍රී ලංකන් ස්නැක් එකක් ගන්න හිතුවා. මිනි ජිප්ස්. මේක නැති දන්නවද? ඒ යක්කු මේකත් වැඩි කරලා රුපියල් 10කින්. ඉතින් රුපියල් 30ට මේක අවුට් උනේ මට. 25 නෙමෙයි 30යිද? ඉතින් ලොන්ච් උනේ රුපියල් 30ට. ආ. ඊට පස්සේ මේ ළඟදී වෙනකම් 50ට තිබ්බා. මේ දැන් මේ යක්කු මේක රුපියල් 10ක් වැඩි. Oh, hell no! ඉතින් try කරලා බලමු. මේක ශ්‍රී ලංකන් ස්නැක් කියන්නේ. It's really addictive. අපිට මේකට additionally අපි rating නැතුම් කියන්නේ මේක additional item එකක් මේ assistant කාර්යයක් try කරලා බලමු. මේක 90. rating එකක්. මේක කොහොමද ඉතින් දෙන්න පුළුවන්? 9. 9.2 out of 10 වගේ rating. addictive. ඇත්තට මේ foreign snacks වලට ඒක පොඩි අධ්‍යයක් තියෙනවා. next item එක මේක මේ anime based වෙච්ච මේකක් තියෙන්නේ. මේක label එක. ඉතින් මේක අපිට උනා රුපියල් 80ක්. Let's give it a try. ඒක මේ රහ ගැන මම කිව්වොත් එහෙනම් මේ අර ජෙලි ගත්ත පෙර චූටි කප් එක ආ අර රුපියල් 5ට තිබ්බ ඉස්සර ඒකද? අර මික්ස් ෆෘට් ෆ්ලේවර් එක තියෙන්නේ අන්න ඒක වගේ අන්න ඒ රහමයි එන්නේ ඒ රහමයි ඉතින් මම මේකට රේටින් එකක් දුන්නොත් මේකට දෙනවා රේටින් එක 8 out of 10. Assistant tapi try කරමු. Assistant අපිට කියන්න රේටින් කරලා රේටින් එකක් කියන්න අපිට හරි. ඉතින්
මේක තමයි අද try කරේ කොහොමද තමයි වීඩියෝ එක සිද්ධ වුනේ. අද මේ ටිකෙන් win කරන්නේ අපේ මෙන්න මේ chocolate එක. ඉතින් මේකට මම දුන්නා. මේකට මම ඇත්තම කීයක් දුන්නා? 9.7 වගේ දුන්නා. මේක තමයි දිනන්නේ. ආ. addictive. මේක රායි ඇත්තම. ඉතින් so තවත් මේක part 2 එකක් මට ගේන්න idea එකක් තියෙනවා. No, I'm telling you. ඒක බලමු ඉතින් අපි තව ටික කාලෙකින් part 2 එක මේක කියනවා. channel එක සකරපකයිස් කරන්න අපි එන අදට ගිහිල්ලා. bye. खत्म बाय बाय टाटा गुड बाय गया